එකිනෙකට මේ ඔබ දකින විශිෂ්ට මංසන්ධියේ සිට අප මේ නුගේගොඩ ශ්‍රී ධර්මාරාම විහාරස්ථානයේ අභිනව බුද්ධ ප්‍රතිමා වහන්සේලා නිරාවරණය කිරීමේ අවස්ථාව සමග එකතු වීමට සූදානම්. දැන් අප ශ්‍රී ධර්මාරාම විහාරස්ථානයේ උඩ බෝධි මළුවට පැමිණෙන විට ඒ අභීස තිබෙන සම්බුද්ධ ප්‍රතිමා වහන්සේ පළමුව සමාධි බුද්ධ ප්‍රතිමා වහන්සේ වෙත මල් පහන් තැන්පත් කරවීම සහ එහි නිරාවරණය පුද බිම ගොඩනගන්නට සියලු ගණන්ගේ සාධු නාද මධ්‍යයේ දැන් අප මේ මොහොතේදී බලාපොරොත්තු වන්නේ මෙහි කටයුතු සිදු කරවමින් මේ බලාපොරොත්තු වෙනවා. ඒ අනුව අපි ඉතාම ගෞරවයෙන් සිහිපත් කර සිටිනවා අද දවසේ සමාධි බුද්ධ ප්‍රතිමා වහන්සේ වෙනුවෙන් සිය බැතිබර දායකත්වය ලබා දුන්න ආදරණීය පින්වතුන් අපත් සමග එකතුව සිටිනවා. ඒ සියලු දෙනාම අපි බොහොම ගෞරවයෙන් සිහිපත් කරවමින් මේ බැතිබර දායකත්වය ලබා දෙමින් මේ උතුම් සමාධි බුද්ධ ප්‍රතිමා වහන්සේ විවෘත කරවීමට සිය දායකත්වය ලබා දුන්නා. ඒ සියලු දෙනාම මේ මොහොතේදී මේ අවස්ථාවට එකතු වෙනවා. සම්භාවනීය ආරාධිත අමුත්තන් අප නායක මාහිමිපාණන් වහන්සේ ඇතුළු මහා සඟරුවන පෙරදැරි කරගෙන.